You are warmly welcome to Saman Yapa YouTube channel. දවසකට වතාවක් කතාවට රටාවක් තුලින් අද මම ඔයාලට කියලා දෙන්නේ නිතර දෙවේලේ අපි අහන ප්‍රශ්න කිහිපයක්. දවල්ට කන්න මොනවද තියෙන්නේ? උදේ කන්න මොනවද තිබුණේ? රෑ කෑමට මොනවද තියෙයිද? අතුරුපසට මොනවද දෙන්නේ යන්නේ? සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට මේව විතරක් නෙවෙයි අලුත් වචන කිහිපයක්ම ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. දවල් කෑමට මොනවද තියෙන්නේ? දවල්ට කන්න මොනවද තියෙන්නේ කියන එකයි මේ අහන්නේ. What's for lunch? What is for lunch? දවල් කෑමට මොනවද තියෙන්නේ? What is for lunch? අපි මේක තමයි what's කියලා කෙටි කරන්නේ. What's for lunch? දවල් කෑමට මොනවද තියෙන්නේ? එතකොට උදේ කෑමට මොනවද තියෙන්නේ කියලා අහන්නේ? What's for breakfast? රෑ කෑමට මොනවද තියෙන්නේ කියලා අහන්නේ කොහොමද? What's for dinner? මෙන්න මේ විදිහටයි මේ ගැන කතා කරන්න ඕනේ. ඒත් එක්කම ඔයා මතක තියාගන්න ඕන විශේෂ කාරණාව තමයි සාමාන්‍යයෙන් අපි ගන්න උදෑසන ආහාරය, දිවා ආහාරය සහ රාත්‍රී ආහාරය ගැන කතා කිරීමේදී breakfast, lunch, dinner ගැන කතා කරද්දී the කියන definite article එක ඉදිරියෙන් යොදන්නේ නැහැ. උදේ කෑමට මොනවද තිබුණේ? අතීත කාල ප්‍රශ්නයක් නිසා අපි is වෙනුවට was පාවිච්චි කරනවා. What was for breakfast? What was for breakfast? උදෑසන කෑමට මොනවද තිබුණේ? What was for breakfast? රෑ කෑමට මොනවද තියෙයිද දන්නේ නැහැ. රෑ කෑමට අපි කියනවා dinner කියලා. අනාගත කාල ප්‍රශ්නයක් නිසා දැන් අපි පාවිච්චි කරන්න ඕනේ will be. will සමග be. will be. What will be for dinner? What will be for dinner? What will be for dinner? කෙටි කරලා කියන්න පුළුවන් what will be for dinner? What will be for dinner? රෑ කෑමට මොනවද තියෙයිද? අතුරුපසට දෙන්නේ යන්නේ මොනවද? අතුරුපසට දෙන්නේ යන්නේ මොනවද? What are you going to give for dessert? මෙන්න මේක හොඳින් මතක තියාගෙන ඉන්න. උච්චාරණය කරන්න ඕනේ dessert කියලා. dessert කියලා. අපි පුරුදු වෙලා ඉන්නේ dessert කියන්නේ. නමුත් ඒක වැරදි. dessert කියන්නේ අතුරුපස. අතුරුපසට දෙන්නේ යන්නේ මොනවද? What are you going to give for dessert? What are you going to give for dessert? එතකොට අහන්නේ කොහොමද? අතුරුපසට මොනවද තියෙන්නේ කන්න? අතුරුපසට මොනවද තියෙන්නේ? What's for dessert? What's for dessert? DESSERT dessert කියන වචනය අතුරුපස කියලා ඉගෙන ගත්තා. දැන් අපි බලමු DESSERT ඒකට අපි කියනවා dessert කියලා. අන්න එතනයි dessert එක තියෙන්නේ. dessert කියන්නේ කාන්තාරය, ජනශූන්‍ය ප්‍රදේශය, අතහැර දමනවා. මෙන්න මේ වගේ අර්ථ කියන දෙන වචනයක් dessert. එහෙමනම් dessert එකයි පටලව ගන්න එපා. අපි තවදුරටත් මේ වචනේ සාකච්ඡා කරමු. dessert කියලා කියන්නේ කාන්තාරය, ජනශූන්‍ය ප්‍රදේශය, අතහැර දමනවා වැනි අදහස් ගොඩක් ගෙන දෙන වචනයක්. දැන් අපි මෙහෙම කිව්වොත් deserted land. deserted land කියලා කියන්නේ අතහැර දමන ලද ඉඩම. එහෙනම් අතහැර දමන ලද deserted. අපි මේකට සමාන පදයක් සේ ඉංග්‍රීසියෙන් කියනවා abandoned. abandoned. මම මේ සමාන පදයක් ඔයාලගේ පහසුවට මෙතන දීලා තියෙනවා. deserted means abandoned. අතහැර දමන ලද. පාළුවට ගියපු කියන අර්ථයක් දෙනවා. අපි ඒක ඉංග්‍රීසියෙන් කිව්වොත් a barren area of land. A barren area of land is called a deserted land. A barren area. barren කියන්නේ මුඩු, නිසරු. එතකොට මුඩු භූමියට මුඩු ඉඩම මොකුත් හරියන්නේ නැති නිසරු ඉඩම ඒ සඳහා අපිට පාවිච්චි කරන්න පුළුවන් barren land කියන ෆ්‍රේස් එකක්. barren කියන්නේ මුඩු, නිසරු. එහෙමනම් deserted කියන්නේ අතහැර දමන ලද, හෙවත් abandoned. abandoned. හොඳයි. මෙන්න මේ වාගේ වටිනා කියන දේ ඉගෙන ගන්න ඔයා හැමදාමත් සමන් යපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. So thank you. I'm coming back soon with my next video. Bye for now.
පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තුෙන් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවල පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.